බස්නාහිර පළාතෙන් එළියට ගිය උද්ගලයන් හරහා මේ රෝගය විවිධ ප්‍රදේශවලින් වාර්තා වෙලා තියෙනවා ආශ්‍රිතයන් හැටියට හඳුනාගෙන දැනටමත් නිරෝධායනයට ලක් කරලා ඉන්න අය තමයි මේ ආකාරයේ අපි හඳුනාගන්නේ වාර්තා වෙලා තියෙන්නේ නමුත් 100% අපිට මේක හොයාගන්න සමහර විට ඉදිරියේදී කොච්චර දුරට සාර්ථක වෙයිද කියලා අපිට කියන්න බෑ අපිටත් වරදින්න ඉඩ තියෙනවා එවැනි තත්ත්වයක් යටතේ පොකුරක් මතුවීමේ අවදානමක් තියෙන නිසා අපි මේ තත්ත්වය අවම කරගන්න නම් අපි බලාපොරොත්තු වන්නේ සියලු දෙනාගෙම සහය විශේෂයෙන්ම අලුත් අවුරුදු කාල සීමාව තුළ නත්තල් කාල සීමාව තුළ හැකි පමණ මේ දක්වා පදිංචි වෙලා සිටි ස්ථානවලම නැවතිලා මේ කාලය ගතකරනද ඒ මගින් මේ රෝගය අපි අතරේ තිබුණොත් එය අනිකුත් දිවයිනේ විවිධ प्रदेश प्रदेश विशेष रोगी बहुल प्रदेश प्रदेश मे रोग प्रदेश संचरण प्रदेश सह नवतापसुयाकुलास्था प्रकाश කොවිඩ් 19 සම්බන්ධව විශේෂයෙන්ම කතා බහ වෙනවා ඒ වගේම සෞඛ්‍ය අමාත්‍යාංශයත් සෞඛ්‍ය අමාත්‍යතුමිය ඒ වගේම සෞඛ්‍ය අමාත්‍යාංශයේ සියලුම දෙනාගේම විශේෂ උනන්දු උඩ මේ සම්බන්ධව කෙරෙන සූදානම් වීම කමිටු කීපයක් හරහා දැනට සිද්ධ වෙනවා අනාගතයේදී අපි බලාපොරොත්තු වෙනවා මේ කොවිඩ් 19 සම්බන්ධව හොඳ ප්‍රමිතියෙන් යුතු වඩා සාර්ථක නැත අපේ ජනතාවට ලබා දීම සඳහා ඒ අවශ්‍ය කරන සූදානම් වීම සියල්ලක්ම මොකද මේක එකපාරට එන්න තක් තෝරගත යුතුයි ඒ වගේ මේක ගිනල්ලාවිලා ස්ටෝ කරන්න ඕනේ එදා හැරීම ඒ වගේ කටයුතු රාශියක් තියෙනවා ඒ සම්බන්ධ සියලුම කටයුතු සම්බන්ධව සූදානම් කිරීම මේ දවස්වල සිදු වෙනවා ඒ තාක්ෂණික කමිටු හරහා දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න वीडियो गाने मुलिन में देने का न मैं मसीनों क्लिक करना।